සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් ඔයාලට මතකද මං මීට පහුගිය දවසකදී පොරොන්දු වුණා CREATIVEARTLK channel එකට subscribe 65000ක් ආවට පස්සේ transitions pack දෙකක් දෙනවා කියලා. ඉතින් එක transition pack එකක් Adobe Premiere වලට අනිත් transition pack එක DaVinci Resolve වලට. ඉතින් DaVinci Resolve transition pack එක මම අද ඔයාලට දෙන්නේ නැහැ. අද මේ වීඩියෝ එකෙන් දෙන්නේ Adobe Premiere වලට transition pack එකක්. DaVinci වලට දෙන්නේ නැති ප්‍රධානම හේතුව තමයි මම DaVinci වල තාමත් advanced tutorials කරලා නැහැ. තාමත් transitions apply කරන තැනට මම ඇවිල්ලා නැහැ. ඉතින් ඒක නිසා ඉක්මනින්ම ඔයාලට DaVinci වලට transition pack එක දෙන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම අද transition pack එකක් දෙනවා Adobe Premiere වලට. ඉතින් මේ වීඩියෝ එකකින් කියලා දෙනවා කොහොමද මේක download කරගන්නේ. ඒ වගේම කොහොමද මේක apply කරගන්නේ. මේක apply කරගද්දී errors කිහිපයක් වෙනවා. ඉතින් කොහොමද මේ errors fix කරගෙන හරියට මේ transitions use කරන්නේ කියලා අද මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඒ වගේම තමයි මම මේ ඔයාලට දෙන පළවෙනි transitions pack එක නෙවෙයි මීට කලිනුත් මම ඔයාලට transitions pack දීලා තිනවා. ඔයාලට මෙන්න මේ section එකේ card එකක් display වෙනවා. එතනින් ගිහිල්ලා බලන්න පුළුවන් මම කලින් දීපු transitions මොනවද කියලා. ඉතින් ඒවත් ඔයාලට use කරන්න පුළුවන් අද transitions pack එකත් ඇතුළුව. ඉතින් වැඩි කතා නැතුව අපි යමු ඉක්මනින්ම වීඩියෝ එකට. අපි බලමු කොහොමද මේ transition pack එක ගන්න. ඒ වගේම කොහොමද මේක use කරන්නේ කියලා. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. Adobe Premiere විතරක් නෙමෙයි මේ වෙද්දි DaVinci Resolve ඒ වගේම Filmora, Photoshop ඒ වගේම YouTube ගැන මේ වගේ ගොඩක් tutorials අපේ channel එකේ තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද episode එකට. මම SG Fernandes. ඉතින් සුපුරුදු පරිදි Adobe Premiere software එක මම මේ විදිහට open කරගන්නවා. ඒ වගේම තමයි මම timeline එකට clips දෙකකුත් import කරගෙන තියෙන්නේ. ඉතින් අපි මුලින්ම බලන්න ඕනේ කොහොමද මේ transitions pack එක අපි Premiere එකට import කරගන්නේ කියලා. ඉතින් මම දීපු transitions use කරපු අයට මේක නම් පුරුදු කාරණයක් අමුතුවෙන් කියන්න ඕන නැහැ. කොහොමුණත් අලුතෙන්ම මේ වීඩියෝ එක බලන අයට මම කියලා දෙන්නම් කොහොමද මම දෙන transition pack එක import කරගන්නේ කියලා. මම මුලින්ම කරන්නේ මගේ transition pack එක තියෙන location එක මේ විදිහට open කරගන්නවා. ඔයාලට පේනවා dot transition කියලා තියෙන්නේ. මම මේක double click කරනවා. double click කරාට පස්සේ ඔයාලට මේ විදිහ folders ගොඩක් බලා ගන්න පුළුවන්. මෙතනින් මම යනවා මෙතන transitions කියන folder එකට. double click කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් transitions file කිහිපයක් තියෙනවා. මෙතන transitions විදිහට තියෙන්නේ Adobe Premiere project files. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති 4K file එකක් තියෙනවා. වගේම full HD ඊට පස්සේ HD ඊට පස්සේ අනිත් resolutions වලටත් file තියෙනවා. මම මෙතන use කරන්නේ full HD කියන ෆයිල් එක. ඒ කියන්නේ 1920 1080 කියන එක. ඔයා මතක තියාගන්න ඔයා එඩිට් කරන ප්‍රොජෙක්ට් එක අනුව මෙතන resolution එක තෝරගන්න. උදාහරණයක් විදිහට ඔයා 4K එකක් එඩිට් කරනවා නම් මෙතන HD resolution තියෙන ෆයිල් එක import කරගෙන හරියන්නේ නැහැ. ඉතින් මම මෙතනදී use කරන්නේ HD footages දෙකක්. ඒක නිසා මම මෙන්න මේ HD ෆයිල් එක තෝරගන්නවා. මම simply කරන්නේ මේක ඇදගෙන ඇවිල්ලා මගේ Adobe Premiere වල project panel එකට drag and drop කරනවා. right ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ window එකක් බලා ගන්න පුළුවන්. මේ window එකේ මෙතන පළවෙනි tick එක active කරන්න. ඒ වගේම මෙන්න මේ පහතින් තියෙන ticks දෙකත් අනිවාර්යෙන්ම active කරන්න. ඊට පස්සේ මම කරන්නේ මේ window එක okay කරනවා. ඉතින් ඔයා මේ window එක okay කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහ තවත් window එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී ප්‍රධාන වශයෙන්ම ඇවිල්ලා තියෙන්නේ error message එකක්. ඒ කියන්නේ අපි import කරගත්ත project file එකට අදාළ යම්කිසි file වගේක් missing කියලා. ඉතින් අපිට සිද්ධ වෙනවා manually මේ files තියෙන location එක තෝරලා දීලා මේ file missing issue එක නිවැරදි කරගන්න. ඉතින් ඔයාට සරලව කරන්න තියෙන්නේ මෙතන locate කියලා button එකක් තියෙනවා. මේක press කරන්න. මේක press කරලා හොඳට මතක තියාගන්න මම මේ දුන්න transitions ටික ඔයා download location එකට යන්න. මෙතනදී මම download කරගත්ත location එකට යනවා. මම document වලට නෙමෙයි download කරගත්තේ. මෙතන download කියන folder එකේ මෙතන transitions කියලා folder එකක් තියෙනවා. මෙන්න මේ විදිහට මම මේක double click කරනවා. double click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ dot transition කියන folder එක. මම මේකත් double click කරලා okay කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ folders ටිකක් බලා ගන්න පුළුවන්. මේ folders ටික ආවට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන search කියන button එක press කරන්න. press කරාට පස්සේ ඔයාලට පේනවා ඇති files ටිකක් මෙතන search වුණා. ඊට පස්සේ මම මේ window එක okay කරනවා.
ඊට පස්සේ ප්‍රධාන වශයෙන්ම ඔයාලට පේනවා ඇති මේ වින්ඩෝ එකේ මෙන්න මේ ෆයිල්ස් ඉස්සරහින් හරි ලකුණ වැටලා තියෙනවා. ඒ වගේම මෙතනදී තව ෆයිල්ස් ටිකක් මිසින් ඒක හරියටම සර්ච් වෙලා නැහැ. මෙතන ඔයාලට පේනවා ඇති මේ ෆයිල් එකේ ෆෝමැට් එක තියෙන්නේ wave ෆෝමැට් එක. ඒ කියන්නේ අනිවාර්යෙන්ම මෙන්න මේ transitions වලට අදාළ sounds ෆයිල් තමයි මේ wave කියන ෆෝමැට් එකෙන් තියෙන්නේ. right මම නැවතත් කරන්නේ මෙතන locate කියන බටන් එක press කරනවා. locate බටන් එක press කරලා පස්සේ නැවතත් ඔයාලට සුපුරුදු window එකම එනවා. මෙතනින් නැවතත් යන්න ඔයාගේ transitions තියෙන location එකට. මෙතනදී මතක තියාගන්න මම මේ යන location එක මගේ ෆයිල් එක තියෙන location එක. හැබැයි ඔයා කොහෙටද download කරන්නේ මේ transition pack එක? එතනයි මෙතනින් browse කරන්න ඕන. right මෙතන මම යනවා footage කියන folder එකට. ඔයාලට පේනවා ඇති මෙතන footage කියන folder එක. ඊට පස්සේ කරන්නේ මෙතන sound කියන folder එක මම double click කරනවා. double click කරලා මෙතන search කියන බටන් එක press කරනවා. ඒ වගේම තමයි ඔයාලට මේ window එකේ හරියට මේ path පේන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ section එකෙන් අල්ලලා මේ path එක මෙන්න මේ විදිහට පේන විදිහට adjust කරගන්න. ඊට පස්සේ මම කරන්නේ මෙතන සරලව search කියන බටන් එක press කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති files වගේක් මෙතන search result එකේ ආවා. ඊට පස්සේ මම කරන්නේ නැවත මේ window එක okay කරනවා. ඒ window එක okay කරාට පස්සේ සම්පූර්ණයෙන්ම අපේ error message එක තිබ්බ window එක automaticallyම disappear වෙලා යනවා. මම මෙතනදී මේ window එක manually close කරේ නැහැ. මොකද එතනදී missing file එක හැම එකක්ම හම්බුන නිසා ඒ file එක auto close වෙනවා. right ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් project panel එකේ අපේ transition folder එක තියෙනවා. මම මේක double click කරනවා. double click කරාට පස්සේ ප්‍රධාන වශයෙන්ම අපේ transitions library එකට එනවා. ඉතින් මෙතනදී project panel එකේ අපිට මේ list view එක නැත්නම් thumbnail view එක ගොඩක් ලේසියෙන් වෙනස් කරගන්න පුළුවන්. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ project panel එකේ පහතට එන්න ඔයාලට මෙන්න මේ විදිහ icon එකක් බලා ගන්න පුළුවන්. මේක on කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට thumbnail view එකට ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට list view එකට ඕන නම් මෙන්න මේ option එක press කරලා list view එකට ගන්න පුළුවන්. right මෙතනින් අපි මෙන්න මේ zoom කියන folder එක double click කරමු. ඒක ඇතුළේ ඔයාලට පේනවා ඇති categories ගොඩක් තියෙනවා. මම මෙතන split left කියන එක select කරනවා. ඊට පස්සේ මට අවශ්‍යයි මේ transitions වල preview එකක් බලා ගන්න. ඒකට මම කරන්නේ මේ list view එකෙන් thumbnail view එකට change වෙනවා. ඒ වගේම තමයි ඔයාගේ mouse point එක මේ අදාළ transition එකක් උඩට අරන් ගිහිල්ලා මේ විදිහට මුල ඉඳලා අවසානයට drag කරාට පස්සේ ඔයාලට මේ transition එකේ preview එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. right ඊට පස්සේ මම කරන්නේ මගේ transition එකක් මේ විදිහට drag and drop කරනවා මගේ timeline එකට. ඔයාලට පේනවාද transition එක import වුණා. හැබැයි මෙන්න මේ විදිහට transition එකේ තිබ්බ preview image එක තමයි තියෙන්නේ. මෙතනදී අපිට preview image එක delete කිරීමේ හැකියාවක් නැහැ. ඉතින් මේ විදිහට වැටුනොත් අනිවාර්යෙන්ම ඔයා timeline එකේ setting එකක් වෙනස් කරන්න ඕන. ඒක මම පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. මම නැවතත් මගේ මේ transition එක delete කරනවා. right transition එක delete කළා මම timeline එකේ වම් අත පැත්තට එනවා. වම් අත පැත්තේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් buttons කිහිපයක් තියෙනවා. මෙතන මෙන්න මේ පළවෙනි button එක disable කරන්න. ඒ කියන්නේ මේක blue color වෙලා තියෙනවා නම් අනිවාර්යෙන්ම මේක grey color එන විදිහට disable කරන්න ඕන. right ඊට පස්සේ මම transition එක මෙන්න මේ විදිහට drag and drop කරනවා. right මෙන්න මේ විදිහට drag and drop කරනවා. හැබැයි එතනදිත් හරියට import උනේ නැහැ. ඔයාලට පේනවා ඇති අපේ image එක delete කරන්න option එකක් නැහැ. සම්පූර්ණයෙන්ම අපේ අර preview transition එක තමයි මෙතනට import උනේ. ඉතින් මට පුළුවන් හරියම විදිහට මේක import කරලා ඔයාලට පෙන්නන්න. නමුත් මම import කරගatti එන errors ටික ඔයාලට පෙන්නුවොත් ඔයාලට ගොඩක් lazy වෙනවා ඒ errors ටික fix කරගෙන මේ transitions apply කරගන්න. right මම නැවතත් transition එක delete කරනවා මේ විදිහට. ඊට පස්සේ මම නැවතත් timeline එකේ වම් අත පැත්තට එනවා. වම් අත පැත්තට ආවම පේනවා ඇති මෙන්න මේ section එකේ මෙන්න මේ track එක active වෙලා තියෙන්නේ. මම මේක disable කරගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති එතන කිසිම track එකක් active වෙලා නැහැ. ඊට පස්සේ මම කරන්නේ මගේ transition එක මේ විදිහට drag and drop කරනවා මගේ timeline එකට. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති අපි කලින් apply කරපු අවස්ථා දෙකේදීම අපිට මේ විදිහට layers කිහිපයක් බලා ගන්න පුළුවන් උනේ නැහැ. තනි layer එකක් විතරයි බලා ගන්න පුළුවන් උනේ. හැබැයි ඔයා හරියට transition එක apply කරනවා නම් මේ විදිහට layers කිහිපයක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. right මේ transition එකේ තවමත් අපේ preview image එක තියෙන්නේ. ඉතින් ඒකට කරන්න තියෙන්නේ අපිට මේ පළවෙනි layer එක select කරලා සරලව delete key එක press කරන්න. එතකොට අපේ preview image එක සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ transition එක උඩින් red mark එකක් පේනවා. මේ red mark එක නැති කරගන්න ඕන. නැත්නම් අපිට transition එක smoothly play කරලා බැලීමේ හැකියාවක් නැහැ. ඉතින් ඒකට මම කරන්නේ මෙන්න මේ විදිහට මගේ play head එක මේ transition එකේ මුලට ගේනවා. ඊට පස්සේ keyboard එකේ I press කරනවා. ඊට පස්සේ transition එක අවසානයේට play head එක ගෙනල්ලා keyboard එකේ O press කරනවා. ඊට පස්සේ මම enter key එක press කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ transition එක සරලව render වෙනවා.
ඉතින් බැරි වෙලාවත් මේ විදිහට enter කරාට පස්සේ ඔයාගේ transition එක rendering උනේ නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ මේ විදිහට in out point දාලා යන්න මෙතන sequence menu එකට ඊට පස්සේ මෙතන ඔයාට බලා ගන්න පුළුවන් render into out කියලා option එකක් මේක select කරලත් ඔයාට සරලවම rendering කරගන්න පුළුවන්. right ඊට පස්සේ අපි බලමු මේකේ preview එකක් play කරලා right මම මේ transition එක apply කරන්න පුළුවන් තව ක්‍රමයක් ඔයාලට කියලා දෙන්නම්. බැරි වෙලාවත් මේ විදිහට drag and drop කරද්දී මොකක්ම හරි ප්‍රශ්නයක් ආවොත් ඔයාලට කරන්න තියෙන්නේ මම නැවතත් මේ transition එක delete කරගන්නවා. ඔයාලට කරන්න තියෙන්නේ මේ transition එක double click කරන්න. double click කරාට පස්සේ ඔයාට නැවතත් වෙනම sequence එකකින් මේ transition එක open වෙනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ preview image එක delete කරන්න. ඊට පස්සේ මේ transition එක මේ විදිහට highlight කරලා control C press කරන්න. C press කරලා මෙන්න මේ අදාළ තැනට ගෙනල්ලා control V press කරන්න. එතකොට ඔයාලට මේ විදිහේ ප්‍රශ්නයක් එනවා. ඔයාලට පේනවා ඇති අපේ video clip එක replace වුණා. එහෙම ප්‍රශ්නයක් ආවොත් අනිවාර්යෙන්ම ඔයාගේ timeline එකේ මුලට යන්න ගිහිල්ලා ඔයාගේ video clips තියෙන track disable කරන්න. මගේ මෙන්න මේ track එකේ තමයි clip එක තියෙන්නේ. ඒක නිසා මම මෙන්න මෙතනින් මේ track එක disable කරනවා. අපි හිතමු ඊටත් උඩ track එකකින් තාම මොන හරි වගේ තිබ්බා කියලා. එහෙම වුණොත් ඒ track එක disable කරන්න. නැත්නම් ඔයාගේ transition එක ඒ අදාළ video clips overwrite වීමක් වෙනවා. right ඊට පස්සේ මම කරන්නේ control V press කරලා මේ විදිහට paste කරගන්නවා. තව දෙයක් කියන්න ඕන. අපි හිතමු මෙන්න මේ track එකේ ඔයාගේ voice එකක් මොන හරි තිබ්බා කියලා. ඒ voice තිබ්බොත් අනිවාර්යෙන්ම මේ transition එකේ sound එකට ඔයාගේ voice එක replace වෙනවා. එහෙම වුණොත් ඒකටත් ඔයාලට කරන්න තියෙනවා ඔයාගේ audio track එක මේ විදිහට disable කරන්න. මම උදාහරණයක් විදිහට මේක නැවතත් undo කරලා මේක නැවතත් control V press කරලා paste කරනවා. ඔයාලට පේනවා ඇති මම මේ audio track එක disable කරා. ඒක නිසා මගේ transition එකේ sound එක මේ audio track එකට paste උනේ නැහැ. ඉතින් ඒ විදිහටත් ඔයාලට පුළුවන් transition එක ගොඩක් සරලව add කරගන්න. ඊට පස්සේ මේ transition එක මේ විදිහට highlight කරලා ඔයාලට පුළුවන් ගානට මේක align කරගන්න. මතක තියාගන්න මේ transition එකේ ඔයාලට පේනවා ඇති cut එකක් තියෙනවා. ඒ cut එක ඔයාගේ video clips දෙක එකතු වෙන තැනට align කරන්න. right ඊට පස්සේ නැවතත් මම මේක pre render කරගන්නවා. in out point දාගෙන තියෙන්නේ. මම යනවා sequence වලට ගිහිල්ලා render into out කියන බටන් එක press කරනවා. ඉතින් මම විශ්වාස කරනවා අද වීඩියෝ එක ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙන්න ඇති ඔයාලා හැමදෙනෙක්ටම. ඒ වගේම තමයි මම මෙතනදී පෙන්නුවේ එක සාම්පල් එකක් විතරයි. මේ විදිහටම තමයි අනිත් මේක ඇතුලේ තියෙන transitions හැම එකක්ම use කරන්නේ. ඉතින් මේ transition pack එක ඔයා download කරගත්තද? මේක හොඳයිද? සහ කලින් transitions pack ගැන ඔයාලගේ අදහස මොකක්ද? සහ creative art channel එක ගැන ඔයාලගේ idea එක මොකක්ද? මේ හැම දෙයක්ම කතා කරමු comment section එකේ. ඉතින් හැමදාමත් කියනවා වගේ වීඩියෝ එක බලලා නිකන් ඉන්න එපා. වීඩියෝ එක like කරන්න, comment කරන්න. එහෙම වුණොත් තමයි creative art LK channel එක තවත් වටින channel එකක් වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඒ වගේම bell notification එක press කරොත් ඔයාලට පුළුවන් අපි කරන හැම වීඩියෝ එකක්ම ඊටමත් ඉක්මනින්ම notification එකක් මාර්ගෙන් දැනුවත් වෙන්න. ඉතින් ආයෙත් අලුත් tutorial එකක් අරන් එමේ බලාපොරොත්තු වෙන්න. මම sign out වෙනවා. මම SG Fernandes. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.